එක ගෑනු ළමයෙක් මට වොයිස් මැසේජ් එකක් එවලා තියෙනවා, හාමුදුරුවනේ පුළුවන් වෙලාවක මේ ගහන්න කියලා. ඒක මම ඇහුවා. තාත්තා බනින එකක් තියෙනවා. මම ඇහුවා ඇත්තටම තාත්තද කියලා. ඒ තමන්ගේ ලෙයින් මසින් ජාතක කරපු දරුවට ඔය පිට මිනිස්සු පාවලා දීලා බයින්නේ නැද්ද කෙල්ලෝ? තමන්ගේ දුවට වෙන මිනිස්සු පාවලා දීලා බයිනෝ. කවුද බනින්නේ? තාත්තා. මේ බොහොම සද්දෙට කියනවා තුමිට තියෙන්නේ මකුල් විෂය කියලා. මේ තමන්ගේ දුවට කොහොමද එහෙම කියන්නේ? එහෙම තමන්ගේ දුව කොහොමද එහෙම අපහරණයට ලක් කරන්නේ? මොකක්ද තියෙන තාත්තට? ඊට පස්සේ ඉතින් අවුරුදු 17න් විතර පැනලා යන එක අහන්න දෙයක් නෙමෙයි. තිත්ත වෙලා තියෙන දරුවන්ට ගෙවල් දොරවල්. කුණුහරුප අහන්නේ බඩේ ඉන්න දා ඉඳන්. ජීවිතේ පුරුදු වෙන්න. බොහොම ටික කාලයක් තියෙන පින්නතුනේ මේක. මං බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. අද ඉඳන් අධිෂ්ඨාන කරගන්න. කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. කිසි කෙනෙකුට කුණුහරුපයක් කියන්න එපා. කවුද දැන් කවද වෙනකන් කතා කරන්න පුළුවන් වෙයිද? කවද වෙනකන් මේ කන් දෙක ඇහෙයිද? එනිසා සත්පුරුෂ පින්නතුනි, කාලෙකින් ලැබිච්ච මනුෂ්‍ය ආත්ම භාවය තුල ඔය අපිට හිමි අවදිය තුල හිමි දේවල් නොකරොත් ගැටලුව තමයි අර වයසට යන්න යන්න කුහකකම වැඩිනේ. මේ පැති වල එහෙම නැතුව ඇති බොහෝ පැති වල එහෙම. වයසට යන්න යන්න ඔහොම කියනකොට ළඟ ඉන්න වයසක කෙනා දිහා බලන්න එපා. වයසට යන්න යන්න අනෙක රුස්සන්නේ. හොඳම දේ තමයි වයසට යන්න යන්න කොච්චර කෙරුවත් ගුණයකුත් නෑ. ඇයි ඒ? අර ඔබ තමයි කියන්නේ දත් තියෙන කාලේ මස් කන්න ඕන කියලා. අර තරුණ කාලේ අවදිය තුල කළ යුතු දේ නිසි පිළිවෙලට කරලා තිබ්බේ නැත්නම් බුදුහාමුදුරුවෝ උගන්වන්නේ කාලේන ධම්ම සාකච්ඡානේ කාලේන ධම්ම ශ්‍රවණ කලට මේවා කරලා තියෙන්න ඕන. එතකොට පරිණතකම ඇති වෙනවා. පරිණතකම ඇති වෙන්නේ අත්දැකීම් තුල මිසක්කම් මේ ඔටෝමැටිකලි වයසට යනකොට එහෙම නෙමෙයි.